ආයුබෝවන්. අපි අද ඔබට අරන් ඇවිල්ලා තියෙන්නේ කෑම ලේසියෙන් පහසුවෙන් රත් කරගන්න හදාගන්න පුළුවන් සිංගර් මයික්‍රෝවේව් ඔවන් එකක් අන්බොක්ස් කරන වීඩියෝ එකක්. මේකේ සිංගර් වොරන්ටියක් තියෙනවා අවුරුද්දක. මේකේ ධාරිතාව ලීටර් 20ක් තමයි. ඒ වගේම මේකේ what ප්‍රමාණය what 750ක් වෙනවා. පවර් ලෙවල් එකේ මේක ලෙවල් පහක් තියෙනවා. Low, medium, defrost, medium high, medium high කියන එක. මේකේ තව විශේෂ දෙයක් තමා ඩිෆ්‍රොස්ට් කියන බටන් එක තියෙනවා. අයිස් දිය කරන්න මස් මාළු වල අයිස් දිය කරන්න පොඩි කාලයක් ඇතුළත අයිස් දිය කරගන්න පුළුවන්. පාවිච්චි කරන්න මාරම ලේසි, බටන් ගොඩක් නැහැ. වෙලාව කරකවලා තිබ්බ ගමන් වැඩේ ඉවරයි. වයසක අයට වුණත් හරිම ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් මේක. මේකේ මැනුවල් එකක් නිසා මේන්ටෙනන්ස් අඩුයි සහ කල් පැවැත්ම වැඩියි. මේ ඉතාමත් පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ තියෙන්නේ ස්විච් දෙකයි. එකක් පවර් ලෙවල් එක, අනිත් එක ටයිම්. ඩිජිටල් එකට වඩා ඩිජිටල් එකට බය කට්ටියට මේක යූස් කරන්න පුළුවන්. කිචන් එකට මේක මාරම විදිහට ගැලපෙනවා. මොකද ඉස්සරහා ග්ලාස් ඩෝර් එකක් තියෙන එක මාරම ලස්සනයි. ජය වේවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.